ඔයා මේ වෙලාවේ ඉන්නේ ගොඩක් දුකින්. මට මෙතන නෝ කොන්ටැක්ට් තත්ත්වයක් පෙන්නනවා. ඔයා ආදරය කරන කවුරුම හරි කෙනෙක් මේ වෙලාවේ ඔයාගෙන් ඈත් වෙලා තියෙනවා. හැබැයි මේ ඈත් වීම හරිම තාවකාලික වෙන්වීමක්. ඔයා ගැන කිව්වොත් ඔයා හරිම දක්ෂ කෙනෙක්, හරිම පිරිසිදුවට පිළිවෙලට ඉන්න කෙනෙක්. ඔයා ඉගෙනීමට වගේම ව්‍යාපාරවලට දක්ෂ කෙනෙක්. ඔයා අන් අයත් එක්ක හරිම සුහදශීලී, ඒ වගේම ඔයාට මොන ප්‍රශ්නේ වුණත් ඔයා අනිත් අයට ගොඩාක් උදව් කරන කෙනෙක්. මොනවා හරි කෑමක් හැදුවත් අනිත් අය සමග බෙදා හදා ගන්න කෙනෙක්. ඔයාගේ ජීවිතේට ඉක්මනින් වාසනාව ළඟා වෙනවා. ඔයා විදෙස් රටකට යන්න සූදානමින් හිටියා නම් ඉක්මනින් ඔයාට ඒ අවස්ථාව ලැබෙනවා. ඔයාගේ හිතේ මේ වෙලාවේ කෙනෙක් ගැන කැමැත්තක් තියෙනවා. මම හරිම විශ්වාසයෙන් කියනවා ඔයාට ඒ කෙනා සමග සමීප සම්බන්ධතාවයක් ඇති කරගන්න ඉදිරියේදී අවස්ථාව ලැබෙනවා. ඒ වගේම පවුලේ අනිත් ළමයි එක්ක ගත්තොත් මුළු පවුලෙන්ම ඔයාට තමයි වැඩිපුර ආදරයක් ලැබෙන්නේ. ලබන අගෝස්තු මාසේ ඔයාට ගොඩාක් ගමන් බිමන් යන්න සිදුවන මාසයක්. ඒ නිසා ඔයාගේ පරිස්සම ගැන ඔයා හොඳින් සැලකිලිමත් වෙන්න ඕනි. මේ රීඩින් එකේ ඔයාට රෙසිනේට් පණිවිඩ විතරක් ගන්න. ඔයාටම කියලා ප්‍රයිවට් රීඩින් එකක් ඕනි නම් WhatsApp message එකක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාට සුබ දවසක් වේවා..